ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක් එකේ Geek ගෙනෙන තවත් වීඩියෝ එකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. කලින් වීඩියෝ එක order කරපු RGB speaker එක අද ගෙදරට ඇවිල්ලා තියෙනවා. අපි මේක unbox කරලා බලමු. ඔයගොල්ලන්ට බලා ගන්න බලන්න මේ වගේ පොඩි box එකක තමයි මේගොල්ලෝ මේ ස්පීකර් එක දාලා ඉවල තියෙන්නේ. ඔයගොල්ලන්ට මුලින්ම මේ box එක බැලුවම බලා ගන්න පුළුවන් RGB Light Studio Computer Speaker කියලා ගහලා තියෙනවා. ඒ වගේම ස්පීකර් එකේ ෆොටෝ එකකුත් ඉස්සරහින් ගහලා තියෙනවා. හරි අපිට මේ විදිහට තමයි ස්පීකර් එක බලා ගන්න වෙන. අපි මේක PC එකට කනෙක්ට් කරලා බලමු. හරි දැන් අපි බලමු මේ ස්පීකර් එකේ sound quality එක කොහොමද කියලා. ඔයා මුලින්ම ෆෝන් එකේ volume එක උඩරිම වැඩි කරගන්න.